හරි. එතකොට ඔය විදිහට අපි ගයිඩඩ් මීඩියා ගැන නැත්නම් නියම මාධ්‍ය ගැන කතා කරා. නොනියම මාධ්‍ය ගැන කතා කරනකොට නොනියම මාධ්‍යයේ වර්ග තුනක් ගැන අපි කතා කරා. එකක් තමයි අපි කතා කරා රේඩියෝ තරංග, right? ඊළඟට අපි කතා කරා ශුද්‍ර තරංග, right? Radio waves, microwaves. ඊළඟට අපි කතා කරා infrared ගැන. නේද? අදෝරක්ත තරංග. right? ඔය ටික තමයි අපි කතා බහ කරේ. මට මතක විදිහට අපි මයික්‍රෝවේව් ශුද්‍ර තරංග ගැන ලියාගත්තා. අදෝරක්ත කිරණ ගැන මම ගෙදරදී මේ ටික ලියලා ඉවර කරගන්න කියලා කිව්වද? පොඩ්ඩක් නැවැත්වස ශුද්ධ තරංග වලින්. හරි. ශුද්ධ තරංග වලට අදාළ ටික අපි කතා කරලා ඉවර කරානේ නේද? ලියලත් ඉවර කරා නේද? ඔව් සර් ලියලත් ඉවර කරා. හරි. එහෙනම් අදෝරක්ත කිරණ කියන එක ගැන අපි කතා බහ කරා. අද අදෝරක්ත කිරණ කියන මේ අනුමාත්‍රිකාව දාගෙන ඒක යටතේ තියෙන මෙන්න මේ ටික ටක් ගාලා ලියා ගන්න. ඊට පස්සේ අපි ඊළඟ කොටසට යමු. මම හිතන්නේ අපිත් එක්ක අද අලුතෙන් දරුවෝ කීප දෙනෙක් එකතු වෙනවා. ඔව් එතකොට ඒ කියන දුවල පුතාලා ඉඩ තියාගන්න. ඒ කියන්නේ හොඳම දේ ඕගලන්ට අපි ලියපු ඒවා ගැන ෆොටෝකොපි එකක් ගහගන්න පුළුවන් නම් ලේසි. ලියන්න ගත්තොත් කොහොමද වෙන්නේ කියන එක ලියන ගත්තොත් ලොකු වෙලාවක් යන නිසා මේ මොමන්ට් එකේ හැබැයි ෆොටෝකොපි එකක් ගහ ගන්නවා කියන එකත් එච්චර ලේසි වෙන්නේ නැහැ නේද? කමක් නැහැ. අද අපි කරගෙන යන ටික ඔයගොල්ලෝ ලියන්න පටන් ගන්න. මට දුවෙක් හරි පුතෙක් හරි පොඩ්ඩක් කන්ෆර්ම් කරන්න අපි මේ වෙනකන් පළවෙනි පාඩමේ ඉඳලා කොච්චර පිටු ප්‍රමාණයක් ලිව්වද කියලා. CR පොතක කොච්චරද පුතේ? දැන් මේක ලියාගන්න කිව්වද? ඔව් පුතේ මේ highlight කරලා තියෙන ටික ලියා ගන්න කිව්වා. CR පොතෙන් පිටු 46ක් යන. පිටු පැති 46ක් නේද? නෑ සර් පැති 46ක්. පැති 46ක්. ඒ කියන්නේ කොළ වලින් ගත්තොත් 23ක්. ඔව් සර්. හරි. සර් නියම නොවන මාධ්‍යවල උදාහරණයක් නේද? ඔව් නියම නොවන මාධ්‍ය යටතේ තුන්වෙනි උදාහරණය අදෝරක්ත කිරණ එක. අපි රේඩියෝ තරංගයි ශුද්‍ර තරංගයි ලියාගත්තනේ. එතකොට අලුතෙන් ආපු දුවල පුතාලා CR පොතක පැති 46ක් අපි ලියලා තියෙනවා. ඉඩ තියෙන එක ප්‍රායෝගික වෙන එකක් නැහැ කියලා මට හිතෙනවා. ඕගලන්ට මං යෝජනා කරන විදිය තමයි මොකක් හෝ ක්‍රමයකින් නේද? යාළුවෝ ඇතිනේ. කතා බහ කරගෙන පොතක් අරන් පොඩ්ඩක් එක දාන්නකෝ. ඔව් දාන්න. ෆොටෝකොපි කරගන්න. ඊළඟ මාතෘකාවේ ඉඳලා ඔයගලන් පොතේ ලියාගත්තා නම් හරි කියලායි මට හිතෙන්නේ.
right මොකද අපි පාඩම් දෙකක් පහු කරගෙනම ඇවිල්ලා ඉන්න නිසා අම්මේ පොඩ්ඩක් එන්න. පුතේ mics mute කරගන්න හරි ඉවරයිද ඔව් සර් right අනිත් අය නෑ සර් අන්තිම ටික. right තියාගන්නකො ඉවරයි සර්. හරි right අපි නම් ඉස්සරහට යමු ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ පරිගණක ජාල සම්බන්ධ කිරීමේ උපක්‍රම නැත්නම් network devices ගැන right එතකොට මේ network devices කියන එක නැත්නම් network කියන එක බොහොම විශාල ඒකකයක් නැත්නම් විශාල විෂයක් right කොච්චර විශාලද කියනවා නම් networking වලට විතරක් ඕගලන්ට ඩිග්‍රී එකක් අරගන්න පුළුවන් network engineer කෙනෙක් වෙන්න right ඒ තරමට විශාල දෙයක් තමයි ඕගලන්ට මේ බොහොම සරල විදිහට මෙතන පෙන්නලා තියෙන්නේ බොහොම සරල දෙයක් පෙන්නලා තියෙන්නේ දැන් මෙතනදී මේ devices ටික මේ network කරනකොට අපිට අඳුන ගන්න ඕන devices ටික තමයි මේගොල්ලෝ මෙතන පොඩ්ඩක් කතා බහ කරලා තියෙන්නේ. ඉතින් මේ devices වලින් බොහොමයක් දේවල් ඕගොල්ලෝ දන්නවා මේ වෙනකොට. right දැන් ඕගොල්ලෝ ගෙදරදී ඉන්ටර්නෙට් යන්න නම් නේද ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක අරගන්න ඕගොල්ලෝ රවුටර් එකත් එක්ක කනෙක්ට් වෙනවා නේද එතකොට රවුටර් එක කියලා කියන්නේ network device එකක් දැන් අපේ ගෙදර තියෙන රවුටර් එක මේ අපි network වලදී රවුටර් කියලා හඳුන්වන device එකට වඩා ගොඩක් පහසුකම් තියෙන device එකක් මොකද අපි networking වලදී router කියන device එක පාවිච්චි කරන්නේ මාර්ගයක් හොයලා දෙන device එකක් විදිහට එක තැනක ඉඳලා තව තැනකට යන්න මාර්ගයක් හොයලා දෙන device එකක් විදිහට තමයි අපි router එක හඳුන්වන්නේ right නමුත් අපි ගෙදර පාවිච්චි කරන router එක ඊට වැඩිය ගොඩක් facilities තියෙන කෙනෙක් ඇත්තට මේ router එක ඇතුලේ ඕගලන්ට මේ කියන switch එක අදාළ ෆන්ක්ෂන් බලා ගන්න පුළුවන් ස්විච් එක කියන කෙනාට ඊළඟට මොඩම් කියන කෙනාට අදාළ ෆන්ක්ෂන් බලා ගන්න පුළුවන් ඊළඟට රවුටර් කියන කෙනාට අදාළ ෆන්ක්ෂන් බලා ගන්න පුළුවන් ඊළඟට මේ Wi-Fi access point කියන කෙනාට අදාළව බලා ගන්න පුළුවන් ෆන්ක්ෂන්ස් ඔය වගේ ගොඩක් ෆන්ක්ෂන්ස් අපි ගෙදර පාවිච්චි කරන රවුටර් එක කියන ඩිවයිස් එක හරහා එනවා හැබැයි ඇත්තටම රවුටර් එක කරන්නේ එක network එකක ඉඳලා තව network එකකට යන්න ඕනේ කොහොමද කියලා මගක් සකස් කරලා දීමක්. අපි සාමාන්‍ය router එකට සිංහලෙන් කියන වචනේ තමයි මාර්ගකාරකය කියලා. එයා තමයි පාර පෙන්වන්නේ මෙන්න මේ විදිහටයි ඔයා ඊළඟ network එකට යන්න ඕනේ කියන එක. ඒකට routers ගොඩක් ඔයගලන්ට උදව් වෙනවා. right ඔයගලගේ ගෙදර තියෙන router එක ඊළඟට පාරේ තියෙන ළඟම තියෙන router එකට connected. right ඒ කියන්නේ පාර කියලා කියන්නේ ඒ අදාළ network එකේ. දැන් අපි ටෙලිකොම් එක කියලා ගත්තොත් ටෙලිකොම් එකෙන් ඕගලන්ට දීලා තියෙන රවුටර් එක ටෙලිකොම් එකේ පාර ඒගොල්ලන්ගේ network එකේ තියෙන ළඟම රවුටර් එකට ළඟම access point එකට connected. එතනින් තමයි ඒ රවුටර් එකෙන් රවුටර් එක connect වෙලා
තව කොහේ හරි තැනක් හොයාගන්න. දැන් මම කරන මේ කතා බහ නේද ලංකාවේ එක තැන්වල ඉන්න ඕගලන්ට අහන්න හම්බෙන්නේ ඔය කියන රවුටර්ස් ටික එකතු වෙලා කරන වැඩේ නිසා. right? එතකොට රවුටර් එකෙන් ඒක නිසා කරන්නේ මග පෙන්වීමක්, මාර්ගකරණය කිරීමක්. right? ඒක නිසා අපි ඒකට කියනවා මාර්ගකාරකයක් කියලා රවුටර් එකට. right? ඊළඟට මෙන්න මේ ස්විච් එක කියන ඩිවයිස් එක. මේ ස්විච් එක කියන එක ඔයගොල්ලෝ දැකලා ඇති ඔයගොල්ලන්ගේ කම්පියුටර් ලැබ්ස් වල. right? ඔයගොල්ලන්ගේ කම්පියුටර් ලැබ් එකේ උඩ පිටිය උඩක හයි කරලා ඇති අලු පාට පොඩි පෙට්ටියක්. right? ඒ පෙට්ටිය ඇතුලේ තියෙනවා ඩිවයිස් එකක් පොඩි බල්බ්ස් නිවි පත්තු වෙන. right? ඔන්න ඔය බොක්ස් එක ඇතුලේ බල්බ් නිවි පත්තු වෙන කෙනාට තමයි අපි ස්විච් එක කියලා කියන්නේ. මේ ස්විච් එක ඕගලන්ට උදව් වෙන්නේ මේ පොඩි නෙට්වර්ක් එකක්. අපි ඒකට කියනවා ලෝකල් ඒරියා නෙට්වර්ක් එකක්. ස්ථානීය පෙදෙස් ජාලයක් හදාගන්න. right? එතකොට මේ මෙතන මේ කියන සර්වර් එකයි මේ කියන පරිගණක ටිකයි එකතු වෙලා හදලා තියෙන ස්ථානීය පෙදෙස් ජාලයක්. දැන් මේ මෙතන හැදෙන්නේ ඒ හා සමානම ස්ථානීය පෙදෙස් ජාලයක් තමයි. right? දැන් අපේ ගෙදර අපි අපේ රවුටර් එකට සම්බන්ධ වෙලා එක ඩිවයිස් එකක ඉඳන් තව ඩිවයිස් එකකට දත්ත යවනවා නම් රවුටර් එක හරහා. right? අපිට ඒක කරන්න පුළුවන් නෙට්වර්ක් කරගෙන අපේ රවුටර් එකට කම්පියුටර්ස් කීපයක් කනෙක්ට් වෙලා රවුටර් එක through අපිට පුළුවන් කම්පියුටර් එකෙන් කම්පියුටර් එකට data exchange කරගන්න. දැන් ඔයගොල්ලෝ ෆෝන්ස් පාවිච්චි කරනකොට ඔයගොල්ලෝ share it වගේ apps පාවිච්චි කරලා ඇතිද නේද? එක ෆෝන් එකකින් තව ෆෝන් එකකට Wi-Fi හරහා data යවා ගන්න. අන්න ඒ දේ තමයි ඔය රවුටර් එකක් හරහා ජාලයක් හදා ගන්නකොට නෙට්වර්ක් එකක් හදා ගන්නකොට සිද්ධ කරන්නේ. එතකොට ඒ වගේ තැනකටත් අපි කියන්නේ local area network එකක් නැත්නම් LAN එකක් කියලා. right? එතකොට මේ local area network එක හදාගන්න අපිට උදව් කරන ප්‍රධානම කෙනා තමයි මෙන්න මේ switch එක කියලා කියන්නේ. switch එක වගේම තව කෙනෙක් ඉන්නවා hub එක කියලා. ඒ switch එකයි hub එකයි අතර වෙනස්කම් තියෙනවා. අපි ඉස්සරහට යනකොට ඕක ගැන කතා බහ කරමු. එතකොට මේ ස්විච් එක සහ හබ් එක කියන කෙනා මේ පොඩි නෙට්වර්ක් එකක්. right? පොඩි නෙට්වර්ක් එකක් කියලා කියන්නේ එක තැනක පවතින ඒ පරිගණක අතර data හෝමාරු කරගන්න පුළුවන් ජාලයක් හදාගන්න උදව් වෙනවා. එතකොට ඔය වගේ පොඩි ජාල ලෝකයේ කොහෙද දකින්න ලැබෙන්නේ? ඒ හැම පොඩි ජාලයකම මේ කියන ස්විච් එකක් හෝ හබ් එකක් තියෙන්න අවශ්‍යයි. එතකොට මේ වගේ පොඩි ජාල එකිනෙක සම්බන්ධ කරගන්න අපි පාවිච්චි කරනවා routers. right? routers පාවිච්චි කරන ඒ වගේම gateway කියලා අපි කතා බහ කරන තව device වර්ගයක් තියෙනවා. ඒ devices පාවිච්චි කරන්නත් පුළුවන්. right? එතකොට අපි සාමාන්‍යයෙන් අපි කතා බහ කරන්නේ router එක. දැන් මෙතනදී ඔයගලන්ට router එකයි firewall එකයි දෙකම එකේ පෙන්නලා තියෙනවා. ඇත්තට මේක router එක වෙනම පෙන්නලා firewall එක වෙනම පෙන්වනවා නම් තමයි හොඳ. මොකද router එකෙන් කරන්නේ එක දෙයක්, firewall එකෙන් කරන්නේ එක දෙයක්. firewall එක භාවිතා වෙන්නේ ආරක්ෂාව සපයා ගැනීමට. router එක භාවිතා වෙන්නේ කොහොමද network එකකින් එළියට ගිහිල්ලා තව network එකක් සමග සම්බන්ධ වෙන්නේ කියන එක indicate කරගන්න. right? එතකොට කෙසේ හෝ වේවා අපි අපේ network diagram එක ඇඳ ගන්නකොට ඒ කියන්නේ මේක නෙවෙයි මම ඔයගලන්ට white board එකේ පොඩි diagram එකක් අඳිනවා. ඒකේ diagram එක අඳිනකොට මේක නිවැරදිව අපි අඳගමු. කොහොම හරි router එක අපි පාවිච්චි කරගන්නේ එක network එකක තියෙන device එකකට තව network එකක තියෙන device එකක් එක්ක communicate කරගන්න වුවමනා වුණාම ඒ ජාල අතර ගමන් කිරීම නැත්නම් ජාල අතර එහෙ මෙහෙ යෑම සිද්ධ කරගන්නවා මේ කියන router එකට කියලා. firewall එක උදව් වෙන්නේ ඒ වගේ networks වලින් එහෙ මෙහෙ යනකොට ඒ එක network එකක් සඳහා එක LAN එකකින් LAN එකට security ලබා දීම සඳහා තමයි firewall එක පාවිච්චි වෙන්නේ.
දැන් ඔයගොල්ලෝ Windows operating system එක ගැන බැලුවොත් Windows operating system එකේ තියෙනවා firewall කියලා එකක්. right? එතකොට ඒ firewall එකයි මේ firewall එකයි දෙකම එකද? ඔව් දෙකම එකයි. හැබැයි capabilities වෙනස්. මේගොල්ලන්ගේ අරමුණ එකයි. පද්ධතිය ආරක්ෂා කිරීම. හැබැයි කළ හැකි ප්‍රමාණය නැත්නම් කළ හැකි දෑ physical firewall එකක වැඩි software firewall එකකට වඩා. right? එහෙම වෙන්න හේතුව physical firewall එකක අපිට පුළුවන් hardware පාවිච්චි කරලා ඒවට තියෙන facilities නැත්නම් enhance මේ capabilities වැඩි කරන්න. software එකක අපිට ඒ තරමට කරන්න බෑ. යම් කිසි සීමාවකදී අපිට නතර වෙන්න සිද්ධ වෙනවා. right? ඊළඟට මේ firewall එකෙන් පස්සේ අන්තර්ජාලය සමග සම්බන්ධ වෙන්න අපිට අවශ්‍ය වෙනවා modem කියන function එක. modem function එක අපිට වැදගත් වෙන්නේ ඉන්ටර්නෙට් එක්ක කනෙක්ට් වෙන්න. දැන් ඇත්තටම ඔයගලන්ගේ router එකේ ඉන්ටර්නෙට් කනෙක්ට් වෙනකොට router එක ඇතුලේ තියෙනවා modem function එක දෙන්න පුළුවන් component එකක්. ඒකෙන් තමයි ඔයගොල්ලෝ ඉන්ටර්නෙට් හා සම්බන්ධ වෙන්නේ. right? දැන් අපි ඔය එක එක device එකට කරන්න පුළුවන් දේවල් වෙන්කොට සැලකුවොත් router එකට පුළුවන් වෙන්නේ මගක් පෙන්වන්න විතරයි. අන්තර්ජාලය හා සම්බන්ධ වීම කියන එකට modem කියන device එක අවශ්‍ය වෙනවා. හරි. ඒකට ඔය වගේ අපිට modems තියෙනවා, firewalls තියෙනවා, routers තියෙනවා, switches, hubs තියෙනවා, ඊළඟට Wi-Fi access point තියෙනවා. ඔය විදිහට අපිට පුළුවන් ජාලකරණය කරගන්න. ඒතර අපේ computer එකක් අපි network එකකට connect කරනවා නම් අපිට ඕන වෙනවා RJ45 cable එකක්. ඒක රැහන් සහිතව කරන connection එකක් නම්. අන්නේ RJ45 cable එක නැත්නම් සාමාන්‍යයෙන් අපි ගිය සතියේ කතා කරපු network cable එක, twisted pair cable එක RJ45 connector එකට connect කරගෙන computer එකේ back panel එකේ හරි side panel වල හරි විශේෂයෙන් laptop එකක ගත්තොත් side panel එකේ තියෙන්නේ side වල තියෙන්නේ desktop එකක ගත්තොත් පිටිපස්සේ තියෙන්නේ පිටිපස්සේ තියෙන network interface card එකට right නැත්නම් අපි මේ port එකට කියනවා RJ45 port එක කියලා නැත්නම් network interface එක කියලා කියනවා එයාට connect කරන්න ඕන. ඒ connect කරාම තමයි මේ එක එක පරිගණකය ජාලයක් විදිහට වැඩ කරන්න පටන් ගන්න. right? හරි අපි බලමු ඔය දේවල් ටික ඔයගලන්ගේ පොතේ තව විස්තරාත්මකව කතා කරලා තියෙනවා right. මේ තියෙන්නේ ජාලකරණ අතුරු මුහුණක් පත network interface card කියන එක. එතකොට ඒක මෙහෙම on board දකින්නත් පුළුවන් වෙනම separate card එකක් විදිහට දකින්නත් පුළුවන්. ඒකේ මේ ඉස්සරහා තියෙන port එක තමයි මේ රතු පාටින් circle කරලා තියෙනවා වගේ port එකක්ම තමයි මේ network interface card එකේ එළියට පේන්න තියෙන්නේ. එයාට connect කරන්න පුළුවන් RJ45 කියන jack එක. දැන් මෙතන නම් RJ45 jack එක එච්චරම පැහැදිලි නැහැ. මම ඔයාලට RJ45 jack එකක් පෙන්නන්නම්. අපි ගිය සතියේත් මේක දැක්කා. right මේ තියෙන RJ45 port එක right අන්න ඒක තමයි අපේ network interface card එකට connect වෙන්නේ computer එක පැත්තේ. අනිත් කෙලවර hub එකේ හරි switch එකේ හරි එහෙම ports දකින්න හම්බ වෙනවා. දැන් මේ ඔයගලන්ට පේනවා ඇති මෙතන මේ මං switch එකක් දාලා තියෙන්නේ. එතකොට මේ port එක high කරගන්න පුළුවන් තැන් එන්න මෙතන තියෙනවා. ආයි මෙතන එක ලොකු set එකක් තියෙනවා. right ඒක සාමාන්‍යයෙන් RJ45 එකක් connect වෙන්නේ මේ RJ45 panels ගොඩක් තියෙන තැනින් කැමති එක slot එකකට. right එතකොට තව computer එකක් connect කරනවා නම් තව slot එකක් connect කරන්න පුළුවන්.
right එතකොට ඒ හරහා පුළුවන් ඒ පරිගණක දෙකට sannivedanaya කිරීම කරගන්න right එතකොට ඔය තමයි RJ45 එකේ කතාව ස්විච් එක සහ හබ් එක ගැන අපි කතා බහ කරා right එතකොට ස්විච් එක සහ හබ් එක කියලා අරගත්තාම මම කිව්වා සමානකමක් තියෙනවා වෙනස්කමක් තියෙනවා ස්විච් එක කියන එක අපි සාමාන්‍යයෙන් කියනවා වේගවත් උපාංගයක් කියලා හබ් එකට සාපේක්ෂව ඊළඟට අපි කියනවා ස්විච් එක කියලා කියන්නේ බුද්ධිමත් device එකක් කියලා හබ් එක කියලා කියන්නේ dumb device එකක් නැත්නම් කැනුමක් නැති බුද්ධියක් නැති device එකක් කියලා අපි කතා කරනවා ඒවට හේතු සාමාන්‍යයෙන් අපි තව ඉස්සරහට උසස් පෙළ පැත්තට ගියාම කතා බහ කරනවා දැනට කොහොම මතක තියාගන්න. ඒ වගේම මේ තොරතුරු හුවමාරුවේදී හබ් කියන කෙනා කමියුනිකේට් කරන්නේ half duplex විදිහට. ඒ කියන්නේ මතකනේ half duplex කියන එක. එක පැත්තකට data යවනකොට අනිත් පැත්තට data යවන්න බෑ. එක පැත්ත සලකනු ලබන අවස්ථාවකදී එක පැත්තට දෙපැත්තටම sannivedanaya කරගන්න පුළුවන්. නමුත් සලකනු ලබන අවස්ථාවකදී එක පැත්තකට. right? ඊළඟට ස්විච් එක වැඩ කරන්නේ full duplex වෙන විදිහට. කියන්නේ එකම අවස්ථාවේ දෙපැත්තටම communications සිද්ධ කරගන්න පුළුවන්. right? හරි අපි ওই ටික ලියාගෙන ඉමු නේද? හරි. මාතෘකාව දාගන්න පරිගණක ජාල සම්බන්ධ කිරීමේ උපක්‍රම right පරිගණක ජාල සම්බන්ධ කිරීමේ උපක්‍රම දැන් ඕගලන්ගේ පොතේ මේ පින්තූරේ තියෙන නිසා අපිට පොඩ්ඩක් මේ පින්තූරටම රිලේට් වෙන විදිහට අපේ පින්තූරය අඳ ගන්න වෙයි මේ පින්තූරය අඳ ගන්න ඕනේ මොකක්ද මාතෘකාව මේ මෙතන තියෙන විදිහ පරිගණක ජාල සම්බන්ධ කිරීමේ උපක්‍රම හරි ඊළඟට ඔයගොල්ලෝ මෙන්න මේ ඇඳ ගන්න ඕනේ මේ කියන විදිහට ඇඳ ගන්න අමාරුයිනේ මෙතනදී ඕගොල්ලන්ට පුළුවන් සර් පොඩ්ඩක් ඉංග්‍රීසි මාතෘකාව ඉංග්‍රීසි දාන්න පුළුවන්ද මගේ කියන්නේ කැඩි කැඩි ඇහෙන්න කියලා කියනවා හැමෝටම එහෙමද නෑ සර් right හරි ලිතිර පොඩ්ඩක් පුතේ ඔයාගේ පැත්තෙන් ඩිස්කනෙක්ට් වෙලා ආයි කනෙක්ට් වෙලා බලන්න ඊසිත අහලා තියෙනවා RJ45 ඒ කියන්නේ ඔය කේබල් එක RJ45 කනෙක්ටර් එක තියෙන කේබල් එක කහ පාටින් තියෙනත් පුළුවන් කියලා ඔව් පුළුවන් කහ පාටින් අපිට හම්බ වෙනවා right හරි අපි ඩයග්‍රෑම් එක ඇඳගමු මම මෙතන ඩයග්‍රෑම් එක ඔයගලන්ට ඇඳලා පෙන්නන්නම් මේ විදිහට ඇඳ ගන්න තියෙනවා සමජ සුදු පාටින් තියෙනවා කේබල්ස් අලු පාටින් තියෙනවා නිල් පාටින් තියෙනවා කහ පාටින් තියෙනවා right ඒ කේබල් වල එක එක ග්‍රේඩ්ස් තියෙනවා right ඒ ග්‍රේඩ් වලට අදාළව තමයි ඒ කියන ප්‍රසන්ටේෂන් එක ඔයගලන්ට දකින්න හම්බෙන්නේ right හරි right මේ විදිහට ඇඳගන්නේ ඩයග්‍රෑම් එක තිනාල් ඒ වගේ පොඩි කේබල් එක සානු ජහලා දෙන්න නේ නෑ සනුජ මට කියන්නේ ඔයා අහන පොඩි කේබල් එක කියන එක ක්ලියර් නෑ පුතේ කියන්නේ කේබල් එක දැන් ටෙලිෆෝන් වයර් එක ඊට වැඩිය වෙනස් right ටෙලිෆෝන් කනෙක්ටර් එක RJ45 නෙවෙයි එන්නේ වෙන නම්බර් එකක් තියෙන්නේ නමුත් මම
හරියටම දන්නේ නැහැ ඒවට කියන නම් මොනවාද කියන එක. අපේ සිලබස් එකට අදාළව තියෙන දේවල් ටික තමයි අපි කන්සන්ට්‍රේට් කරන්නේ. මේ ටෙලිෆෝන් එකේ කනෙක්ටර් එක RJ45. නමුත් කේබල් එක වෙනස් පුතේ. කේබල් එක මේ ට්විස්ටඩ් පෑ එකක් නෙවෙයි, නෙට්වර්ක් කේබල් එකක් නෙවෙයි එන්නේ. ඒකේ ටෙලිෆෝන් ලයින් එකට අදාළ වෙන එකක් වань. ඇත්තටම දන්නේ නැහැ ඒකට කියන නම මොකක්ද කියලා. right? මාතෘකාව තමයි පරිගණක ජාල සම්බන්ධ කිරීමේ උපක්‍රම කියන එක. පරිගණක ජාල සම්බන්ධ කිරීමේ උපක්‍රම. සිග්නල් ජෑම් කරන්න පාවිච්චි කරන්නේ තිනාල් රවුටර්ස් නෙවෙයි. ඒවට ජෑමර්ස් කියලා වෙනම ඩිවයිසස් තියෙනවා. right? right? හයියෙන් ගොරවනවා නිසා මේ පැත්තට. හරි. ගොරවන ගැටලු තියන අය ඉන්නවා නම් මේ පැත්තට පොඩ්ඩක් ගොරවන එක තියෙනවා. නමුත් තදබල විදිහට නැහැ. මම ක්ලාස් එක කරගෙන යනවා. අනතුරුදායකයි නම් සෙෂන් එකෙන් ඩිස්කනෙක්ට් වුණාට කමක් නැහැ. හැබැයි හේතුවක් කරගෙන ඒක හැමෝම ඩිස්කනෙක්ට් වෙන්න යන්න එපා. මම ක්ලාස් එක කරගෙන යනවා ඉස්සරහට. අපහසුම අය ඩිස්කනෙක්ට් වෙලා රෙකෝඩින් එක රිෆර් කරන්න. දැන් මේක ඇඳ ගන්න ඕනද? නෑ මං අඳින්න පුතේ මේක මේ අඳින්න ඕන විදිය. right? හරි. ඕක ඔයගලන්ට ඇඳ ගන්න පුළුවන් මෙහෙම. right? මම මේ ඇඳගෙන යන විදියට අඳින්න. සෝක පොත මැද්දෙන් වගේ පටන් ගත්තා කමක් නැද්ද? අවුලක් නැහැ. පොඩ්ඩක් උඩට කන්ටිනියු වෙයි. මේක PC2 මෙතන PC3. දැන් ඕගලන්ගේ පොතේ මේ ෆයර්වෝල් එකයි රවුටර් එකයි එකට ඇඳලා තියෙන නිසා අපි ඒක ඒ විදිහටම ඇඳගමු. මොකද විභාගෙදි වගේ ඔය ඩයග්‍රෑම් එකම දීලා ඕගලන්ගෙන් ප්‍රශ්න අහන්න පුළුවන්. ඒක නිසා ඒ ගැන පොඩ්ඩක් දැනගෙන ඉන්න එක හොඳයි. ඒ කියන්නේ ඔය තියෙන විදිහට. right? කොහොමද? ගිනි පවුර යටින් ලියලා තියෙන මොකද්ද? ගිනි මාර්ග කාරකය. ගිනි පවුර මේක නයන්න තියෙන්නේ. ගිනි පවුර යටින් තියෙන මාර්ග කාරකය රවුටර් කියන එක.
ඔය වයිෆයි ඒ ටික පල්ලෙහෙන් ඇන්දලා කමක් නැද්ද? කමන්නේ පුතේ. මොකද මේ හැබැයි මෙයා මේතට කනෙක්ට් වෙනවා. මේ දෙන කනෙක්ටර් මේ ඒක කොහොම හරි මේ මාර්ග කාරකයක් එක්ක ස්විච් එකයි Wi-Fi එකයි කනෙක්ටඩ් කියන එක තමයි පෙන්වන්න ඕනේ. ගිනි පවුර කියලා කියන්නේ අපි ඉංග්‍රීසියෙන් කියනවා ෆයර්වෝල් කියලා. right එයා තමයි network එකකට security දෙන්නේ. ආරක්ෂා කරන කෙනා. right ඒක හරියට නේද අපි කියනවා සාමාන්‍යයෙන් මේ මාර්ග කාරකය router එක කියලා කියන්නේ අපේ ගෙදර gate එක වගේ. gate එක අරගෙන ඇතුළට එනකොට ගේ ඇතුළට එන්න නම් තාත්තගේ අවසරය තියෙන්න ඕන කියලා අපි කියනවානේ. එතකොට තාත්තා තමයි ෆයර්වෝල් එක වගේ වැඩ කරන්නේ. right gate එක අරගෙන වත්තකාවට හරියන්නේ නැහැ. තාත්තා එපා කියනවා නම් ගේ ඇතුළට එන්න වෙන්නේ නැත. right අන්න ඒ වගේ තමයි ෆයර්වෝල් එක වැඩ කරන්නේ. يعني router එකෙන් ඇතුළට එන්න පුළුවන්. but ෆයර්වෝල් එකෙන් ඇතුළට එන එක තමයි තියෙන ලොකුම ගැටලුව. මේ උකුළු පරිගණකට පරිගණක තියන්නේ ටික ඉංග්‍රීසියෙන් ලියවට කමක් නැද්ද නම? ඉංග්‍රීසියෙන් ලියන්නද? කමක් නැහැ. හරි ඉවර වෙච්ච ගමන් මට කියන්න. නිසිල ගොඩක් වෙලාවට ඕගල්ලන්ට විභාගයකදී මේ වගේ ඩයග්‍රෑම් එකක් දීලා හිස්ටම් පුරවන්න තමයි එන්නේ. එතකොට වචන ටික දීලා තියෙයි. right දැන් සිංහල මීඩියම් නිසා පොඩ්ඩක් අපි සිංහල වචන ටිකක් දැනගෙන ඉන්න එක වටිනවා. right ඉංග්‍රීසියෙන් ලිව්වා කියලා වැරදි දාන්න නැහැ. නමුත් දැනගෙන ඉන්න එක වටිනවා. ඔව් සනුජ RJ45 එකට වඩා වෙනස්. නමුත් මම දන්න තරමින් දෙන්නවම ඇඩ්‍රස් කරන්නේ RJ45 කියලා. මොකද මේ versions දෙකක් කියලා තමයි මම දන්න තරමින් දැනුවත් වෙලා තියෙන්නේ. හරි එක්කෙනෙක් ඉවරයි. අනිත් කට්ටිය සාමාන්‍ය ඇස්සේ චූට්ටක් ඉන්න. හරි ඉවර කරගන්න.
ඉවරයි සර්. හරි. අනිත් අය පොඩ්ඩක් ඉන්න සර්. පොඩි නිසා හරි ඉක්මන් කරමු. ඔව් තිනාල් සමහර ඩිවයිසස් වලට නෙට්වර්ක් පෝට් එකක් එන්නේ නැහැ. එහෙම වෙලාවට අපිට යාව නෙට්වර්ක් කනෙක්ෂන් එකකට අරගන්න අවශ්‍ය නම් අපිට ඩොන්ගල් එකක් වගේ එකක් තමයි පාවිච්චි කරන්න වෙන්නේ පුතේ. නැත්තම් කන්වර්ටර්ස් තියෙනවා. නෙට්වර්ක් කාඩ් එකක් ගන්න බැයිද? ඔව් නෙට්වර්ක් ඒ කියන්නේ නෙට්වර්ක් කාඩ් එක කියන්නේ RJ45 එක කන්වර්ට් කරගන්න පුළුවන් ඔය USB වලින් ගිහිල්ලා. එහෙම කන්වර්ට් එකක් අපිට කනෙක්ට් කරගන්න වෙනවා. නැත්තම් මොඩම් ඩිවයිස් එකක් අපිට අරගන්න පුළුවන්. modem device එකක් USB through connect කරගන්න වෙනවා. ඉවරයි සර්. right. තව ලියන අය ඉන්නවද? ඉන්නවනම් ටක් ගාලා මට ඉන්ඩිකේට් කරන්න. පොඩ්ඩක් ඉන්න සර්. ඉක්මන් කරමු. හරිද පුතේ? right. අපි ඊළඟ ටිකට යමු. හරි මෙතනින් පහලට අපිට මේ කොටස් ටික ගැන පොඩි නෝට්ස් ටිකක් ලියා ගන්න වෙනවා. ඒ නිසා අපි ඉක්මනට ලියා ගමු. කොබලමු අද අපිට මේක ඉවර කරගන්න පුළුවන්ද කියලා. පහසු වෙයි ටිකක්. හරි අපි බලමු. හරි. එහෙනම් අපි ටක් ගාලා ලියා ගමු දැන් මේ දේවල් ටික ගැන අපි කතා කරා මේවා මොනවද කියන එක. සර් මොඩර්න් එකෙන් මොකක්ද පොඩ්ඩක් කියලා දෙන්නකෝ. හරි මොඩම් එක ගැන කියලා දෙන්න පුතේ. මොඩම් එක ගැන කතා කරන්න එනවා. එතනට ආයි කතා කරමු. හා සර්. right.
මේක ලියා ගන්න ජාල කරන අතුරු මුහුණත් කාඩ් පත සර් ටර්මිනල් ලෙසන්ස් කීයක් තියෙනවා? ඇහෙන්නේ පුතේ? ඒක යටතේ ලියා ගන්න මෙන්න මෙතනින් පටන් අරගෙන දත්ත සම්ප්‍රේෂණ නියම මාධ්‍යයක් පරිගණකයට සම්බන්ධ වන්නේ එතන ඉඳලා මෙතනට සර් ඒක කොහොමද? මේ highlight කරලා තියෙන ටික ලියා ගන්න මේ රූපේ 2.72 ඒව ලියන්න යන්න එපා අදාළ ටික විතරක් ලියා ගන්න තිනාල් මං කියන්නම් වෙනස කොහොමද කියලා පාඩම ඉවර වෙනකොට මට මතක් කරන්න හරි ගොඩක් අය ඉවරයි තවම ලියන කෙනෙක් ඉන්නවද දෙන්න සර්. හරි ඉක්ම කරමු හරි සර්. right
හරි ඊළඟට ස්විච් හෝ නාභි ඒක යටතේ ලියා ගන්න ඔව් මෙතනින් පටන් අරගෙන මෙන්න මෙතන යොදා ගැනේ කියන තැන යොදා ගැනේ කියන එක තැනින් ඉවර කරන්න. යොදා ගැනෙන නෙවෙයි යොදා ගැනේ කියලා ඉවර කරන්න. සනුජ වහින වෙලාවට ඉන්ටර්නෙට් අවුල් වෙන ප්‍රධාන හේතුව තමයි හේතු කීපයක් තියෙනවා. එකක් තමයි ලයිට්නින් ඉෆෙක්ට් වෙන්න පුළුවන්. රයිට් විදුලි කොටන එක බලපාන්න පුළුවන්. ඒක දැන් විශේෂයෙන් වයර්ලස් ලියන තරංගවලට ඒක බලපානවා. මොකද විදුලි කොටනකොට ආරෝපණ තත්ත්ව වෙනස් වෙනවා. එතකොට තරංගවලට ඒක බලපෑම සිද්ධ වෙනවා. රයිට් ඊළඟට දැන් අපි සාමාන්‍යයෙන් දන්නවනේ කඳු සහිත පලාතකට යනකොට අපේ සිග්නල් වලට එන්නේ ඉන්ටර්ෆියරන්ස් එනවා කියලා. එතකොට වැස්සක් කියලා කියන්නේ తాවකාලිකව ඒ වගේ කෙරෙන බාධාවක් තරංගවලට. ඒ කියන්නේ තරංග සාමාන්‍ය වාතය හරහා යනවා වගේ නෙවෙයි. අර වහින වෙලාවක ඒ වැස්ස අස්සෙන් නැත්නම් වැස්සත් එක්කනේ එතකොට කමියුනිකේට් වෙන්නේ. ඒ දේවල් එක්ක යන එක. එතකොට අර සාමාන්‍ය කන්දක තියෙන තරම් බාධා කිරීමක් නැති වුණාට යට යම් ආකාරයක බාධා කිරීමක් සිද්ධ වෙනවා. රයිට් විශේෂයෙන් සැටලයිට් හරහා කමියුනිකේට් කරනකොට එහෙම ඔය ඝන වලාකුළු ඊළඟට විදුලි කොටන තත්ත්ව ඒ දේවල් සෑහෙන බලපෑමක් ඇති කරනවා. රයිට් යොදා ගැනේ කියන තැනට ලියලා ඉවර වුණාම ඊළඟ පොයින්ට් එක විදිහට ලියා ගන්න ඕනේ මේ ස්විචේ සහ නාභියේ ඇති වෙනස්කම් කීපයක් යටතේ තියෙන එකේ මම මේ ලියන්න ඕන ටික highlight කරලා තියන්නම්කෝ. එතකොට ලේසි ලියන යට ලියා ගන්න. මෙන්න මෙතන ඉඳලා තොරතුරු හුවමාරුවේදී සර් අර ස්විච් සහ නාභිය ඇති වෙනස්කම් කීපයක් කියන එක ලියන්න ඕනද? මේ මම දැන් මේ highlight කරන ටික ලියා ගන්න. ඉවර වෙච්ච ගමන් ඉන්ඩිකේට් කරන්න. සුවිචේ නාභිය වෙනස්කම් කියලා මාතෘකාව දාවි ඊළඟට නෑ ඒක ඕනේ. ස්විච් හෝ නාභි කියන එක යටතේම පොයින්ට්ස් දාලා ලියා ගන්න. මම highlight කරලා තියෙන ටික. ඡේදයක් පිළිවෙලක් කමක් නැද්ද? කමක් නැහැ. ඡේදයක් ඉදිරියට කමක් නැහැ.
right තාම ලියන අය ඉන්නවද දෙන්නෙක් ඉවරයි අනිත් කට්ටිය අධ්‍යපෙලිය හරි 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 ඉවර කරගමු අංකිත පුස්තකාල කියලා කියන්නේ සනුජ ඩිජිටල් ලයිබ්‍රරි කියන එක ඩිජිටල් ලයිබ්‍රරීස් කියලා කියන්නේ දැන් අපි සාමාන්‍ය ලයිබ්‍රරි එකක් කියලා කියන්නේ පොත් අපිට ෆිසිකලි දකින්න හම්බෙන ෆිසිකලි අතට අල්ලගන්න හම්බෙන තැන්නේ ඩිජිටල් ලයිබ්‍රරි එකක් කියලා කියන්නේ e-books තියෙන තැන ඉලෙක්ට්‍රොනික books තියෙන තැන right එතකොට ඒක අපිට වෙබ්සයිට් එකක් වෙන්න පුළුවන් ගොඩාක් දුරට ගිහිල්ලා membership අරගෙන අදාළ පොත් රිෆර් කරන්න පුළුවන් වෙන විදිහට. හරි. ඉවරද? ඉවරයි සර්. right. හරි. මම වයිසුට තියන්න. හරි ඊළඟට අපි Wi-Fi ගැන ලියා ගමු නිසිල මේ දේවල් කම්පෙයාර් කරන්න වගේ අහන්න පුළුවන්. right Wi-Fi වලට අදාළව ඇත්තටම මේක Wi-Fi access point කියලා දාගත්තා නම් හොඳයි. Wi-Fi කියලා විතරක් තියන්න නැතුව Wi-Fi access point කියලා පාවිච්චි කරන්න. right ඒකේ යටතේ මම කියන එක ලියා ගන්න මේකෙන් දෙන්න කිව්වොත් ඔයගලන්ට පැටලෙනවා right Wi-Fi access point Wi-Fi කියලා කියන්නේ wireless fidelity කියන වචනේ එතනින් මුල් අකුරු දෙක අරගෙන තමයි හදලා තියෙන්නේ එතකොට ඒක යටතේ ලියා ගන්න ඔව් පුතේ පොඩ්ඩයි මාතෘකාව ලියනවා. මොකද පුතේ? මාතෘකාව ලියනවා සර් පොඩ්ඩක් ඉන්නවද? හරි මාතෘකාව ලියා ගන්න. Wi-Fi. හරිද? හරි right. ඒක යටතේ ලියා ගන්න පළවෙනි පොයින්ට් එක Wi-Fi තාක්ෂණය ඔස්සේ ජාලකරණය කිරීමට Wi-Fi තාක්ෂණය ඔස්සේ පරිගණක ජාලගත කිරීමට Wi-Fi තාක්ෂණය ඔස්සේ පරිගණක ජාලගත කිරීමට Wi-Fi access point වචනේ තියෙනවා ඔයගලන්ට ස්ක්‍රීන් එකේ බලා ගන්න Wi-Fi access point භාවිතාවේ ඊළඟට සෙකන්ඩ් පොයින්ට් එක විදිහට මේක ලියාගත්තා නම් හරි.
ඒක ඉවරයි රවුටර් එක සම්බන්ධයෙන් ඔතන තියෙන ඔක්කොම ටික ලියන්න පොයින්ට්ස් දෙකයි තියෙන්නේ ඒ පොයින්ට්ස් දෙක ලියා ගන්න right එක්කෙනෙක් ඉවරයි අනිත් අය පොඩ්ඩක් ඉන්න සර් right මේ මොඩම් එක ගැන එක්කෙනෙක් මගෙන් අහුවා ආයෙසරක් කියලා දෙන්න කියලා අපි මොඩම් එකක් පාවිච්චි කරන අර ඔයගලගේ යාළුවෙක් කිව්වා නේද ලැප්ටොප් එකේ යාර නෙට්වර්ක් පෝට් එකක් නැහැ කියලා RJ45 පෝට් එකක් නැහැ කියලා අන්න ඒ වෙලාවට අපිට පුළුවන් මොඩම් එකක් පාවිච්චි කරලා එක්ක RJ45 පෝට් එකක් අපේ කම්පියුටර් එකට ලබා දෙන්න මේ වගේ මොඩම් කාඩ් එකක් පාවිච්චි කරලා නැත්නම් ඔය ඩොන්ගල් එක කියලා කියන්නේ මොඩම් ටයිප් එකක්ම තමයි ඒ වගේ USB එක through මොඩම් එකක් හයි කරලා මොඩම් ෆන්ක්ෂන් එක නැත්නම් ඉන්ටර්නෙට් එක සම්බන්ධ වීමේ හැකියාව ලබා දෙන්න පුළුවන්. right? කොහොමරි මොඩම් එක අපි භාවිතා කරන්නේ අපිට අන්තර්ජාල පහසුකම් ලබා ගන්නකොට උවමනා වෙනවා මේ අංකිත දත්ත කියන ඒවා ප්‍රතිසම දත්ත බවට පත් කරන්න. ඒ කියන්නේ ඩිජිටල් ඩේටා ඇනලොග් කරන්න උවමනා වෙනවා. තව තැනකදී ඇනලොග් ඩේටා ඩිජිටල් කරන්න උවමනා වෙනවා. අන්න ඒ කන්වර්ෂන් එක සිද්ධ කරගන්න තමයි මේජලි අපි මොඩම් කියන එක පාවිච්චි කරන්නේ. එතකොට අන්තර්ජාලය සමග සම්බන්ධ වෙනවා කියලා කියන්නේ ඔන්න ඔය ආකාරයේ සිග්නල් කන්වර්ෂන් එකක් තමයි සිද්ධ වෙන්නේ. right? දැන් ඇත්තටම මේ මොඩම් ෆන්ක්ෂන් එක පාවිච්චි වෙන ප්‍රමාණය අඩුයි. මොකද ඉස්සර තමයි මොඩම් එක ගොඩක් ජනප්‍රිය වෙලා තිබුණේ.
හේතුව තමයි මේ පරිගණක ජාලයක් හරහා කියන්නේ අන්තර්ජාලයට සම්බන්ධ වෙන්නේ ටෙලිෆෝන් ලයින් එක පාවිච්චි කරලා ඉස්සර. දැන් අපිට එහෙම නෙවෙයි. දැන් අපිට ඩිරෙක්ට් ලයින් එකක් තියෙනවා ඉන්ටර්නෙට් වලට. right? නමුත් දුරකථන මාර්ගයක් හරහාම නැත්නම් ටෙලිෆෝන් කේබල් එක පාවිච්චි කරලම අපිට ඉන්ටර්නෙට් යන්න උවමනා වුණාම අපිට මොඩම් එකක් අවශ්‍යයි. ඒකෝ දැන් මම ඉස්කෝලේ යන කාලේ අපිට ඉන්ටර්නෙට් යන්න තිබුණේ ඒ වගේ විදිහට. ඉතින් ටෙලිෆෝන් ජැක් එක ගලවලා කම්පියුටර් එකේ තියෙන RJ45 එකට කනෙක්ට් කරන්න ඕනේ කම්පියුටර් එකට ඉන්ටර්නෙට් අරගන්න. ඒකට ඒ වෙලාවට ටෙලිෆෝන් කෝල්ස් රිසීව් වෙන්නේ නැහැ. ඒකට ටෙලිෆෝන් කෝල් එකක් ගන්න ඕනේ නම් අපි කරන්නේ එතනින් මොඩම් එකෙන් ජැක් එක ගලවලා නැවත වතාවක් ටෙලිෆෝන් එකත් එක්ක කනෙක්ට් කරන එක. අද කාලේ වෙනකොට ඒක ඒ වෙනුවෙන් ස්ප්ලිටර් එකක් කියලා ඩිවයිස් එකක් හැදිලා තියෙනවා. එතකොට ටෙලිෆෝන් ලයින් එකම එනවා ඇවිල්ලා කනෙක්ට් වෙන්නේ ස්ප්ලිටර් එකට. ඔයගලන්ගේ ගෙදර තියෙනවා නම් POTV කනෙක්ෂන් එකක් හරි කියන්නේ SLT කනෙක්ෂන් එකක් නම් තියෙන්නේ ඔය ස්ප්ලිටර් එක බලා ගන්න පුළුවන් ඔයගලන්ට. ටෙලිෆෝන් එකට එන ස්ප්ලිටර් එකක් වෙනම තියෙනවා. රවුටර් එකට ඇවිල්ලා කනෙක්ට් වෙන කේබල් එකක් වෙනම තියෙනවා. ඒ දෙන්නාගේ අග කෙලවර හොයාගෙන ගියාම ඔයගලන්ට ස්ප්ලිටර් එක හොයන්න පුළුවන්. ඒකෝට පාරේ ඉඳලා එන ටෙලිෆෝන් ලයින් එකට කනෙක්ට් වෙලා තියෙනවා ස්ප්ලිටර් එක. ස්ප්ලිටර් එකෙන් කරන්නේ බෙදලා දෙනවා. වොයිස් ලයින් එක වෙනමයි, data ලයින් එක වෙනමයි බෙදලා දෙනවා. right? හරි. එතකොට මොඩම් එක ගැන අපි දැන් ලියාගමු. right? මාතෘකාව දාගන්න මොඩම්. ඔව් මෙතන ඉඳලා පටන් ගන්න. ඔව් මෙන්න මෙතනට වෙනකන් ලියා ගන්න. මොඩම් කියලා ඔයගොල්ලෝ මාතෘකාව ලියපු තැන මෙතන වරහන් ඇතුලේ modulation and demodulation කියන එක ලියාගන්න. ඒක මේ පළවෙනි අකුරු දෙකයි දෙවෙනි වචනේ පළවෙනි අකුරු තුනයි. යටින් අන්ඩර්ලයින් කරගන්න. එහෙම තමයි මොඩම් කියන එක හැදිලා තියෙන්නේ. modulation demodulation කියන එක පාවිච්චි කරලා. මොඩම් එකට මේක මොඩම් එකට මේක ලියන්න ඕනේද? ඔව් පුතේ ඔව්. මං highlight කරලා තියෙන ටික ලියා ගන්න ඕනේ. ලියන්න කිව්වට කියන්න. ලියන්න කියපු ටික මං highlight කරලා තියෙන පුතේ. ඒ ටික තමයි ලියා ගන්න ඕනේ. නෑ සර් මොඩර්න් අර modulation demodulation හරි. ඉන්න මම ඒක මේ පින්තූරේ පෙන්නන්න මේ ටික ලියාගෙන ඉවර කරගන්නකො. මම ඒක පෙන්නන්නම් මොකද්ද ලියා ගන්න කියලා.
Excuse me, sir. ඔව් පුතේ. Sir, සද්දයක් එන්නේ මොකද්ද? සද්දයක් මොන වගේ සද්දයක්ද? සෑනෙන් සෑරේට සර් කියන්නේ. ෆෝන් එක ඩයල් වෙනවා වගේ සර්. හා හා හා. ලොකු බාධාවක් නෙවෙයිනේ ඒක නේද? එච්චර නෑ සර්. නෑනේ නේද? එහෙම හිතන්න එපා ඒක. සර් HP laptop එක මේ Windows update එක කොච්චර විතර වෙනවද? පුතේ මං ක්ලාස් එක ඉවර වෙච්ච ගමන් කියන්නම් ওই දේවල් ටික right. හරි ඉවරද? හරි ඔය ටිකත් ලියා ගන්න. ඕකත් වැදගත්. අර මං කියපු දේ මේක තියෙනවා. පේනවද? මොඩර්න් කියන එක මේ අලුත් රවුටර්ස් ඇතුලේ මොඩර්න් රවුටර්ස් ඇතුලේ හයි කරලා තියෙනවා කියලා තමයි ඒගොල්ලෝ කියලා තියෙන්නේ. කියන්නේ මොඩර්න් එක වෙනමම ගන්නෙ නැහැ. ටික ඕන නිසා සංඥා ලෙසද right. හරි ඉවරද? ඔව් සර්.
පොඩ්ඩක් ඉන්න සර්. right. ආස පොඩ්ඩක් ඉන්න සර්. ඉවරයි සර්. right. හරි ඊළඟට තියෙන්නේ ෆයර්වෝල් එක ගැන. දැන් ෆයර්වෝල් එක ගැන අර මම කියපු දේ ඔයාලට මෙතන පින්තූරෙන් වඩාත් හොඳට පැහැදිලි වෙනවා. පේනවද? ඉන්ටර්නෙට් එකේ ඉඳලා එන දත්ත හා තොරතුරු ෆයර්වෝල් එකෙන් ෆිල්ටර් කරලා තමයි නෙට්වර්ක් එක ඇතුළට දෙන්නේ. right. ඔයාලන්ට මේ මෙතන මැද පෙන්ලා තියෙන්නේ රවුටර් එකක් නෙවෙයි. මැද පෙන්ලා තියෙන්නේ ස්විච් එකක්. right. රවුටර් එක වගේ පොඩි මේ එකක් දාලා තියෙන නමුත් ඒක ස්විච් එකක් හෝ හබ් එකක් ඒ තියෙන්නේ. right. මලීෂා උත්තර දෙනවා ප්‍රශ්නෙට ක්ලාස් එක ඉවර වෙච්ච ගමන්. right. ෆයර්වෝල් එක ගැන අපි ලියාගමු. පළවෙනි වාක්‍ය ලියා ගන්න. ඒකයි මෙන්න මේ අන්තිම වාක්‍යය. මේ අන්තිම වාක්‍යයට කලින් එක. ඉවරයි සර්. right. අනිත් ඈත් ඉවරද? සර් අන්තිමට කියන්න පොඩ්ඩක් ඉන්න. සර් අන්තිම ටික. හරි හරි හරි.
හරි සර්. right හරි ඊළඟට තියෙන මේ client and server network කියන නැත්නම් සේවාලාභී සේවා දායක ජාල කියන්නේ මොකක්ද කියලා අඳුන ගන්න මේක විශේෂයෙන් අපි නොදන්න දෙයක් නෙවෙයි අපි මේක පාවිච්චි කරනවා නමුත් මේ කියන වචන දෙකෙන් අපි දන්නේ නැති එකයි තියෙන වෙනස දැන් client and server ඕගොල්ලෝ ඕනම වෙබ්සයිට් එකක් පාවිච්චි කරනවානේ වෙබ්සයිට්ස් පාවිච්චි කරනකොට ඒ වෙබ්සයිට් එකේ නෑ මලීෂා ෆයර්වෝල් එක වැඩ කරන්නේ පුතේ වෛරස් ගාඩ් එකක් විදියට නෙවෙයි වෛරස් ගාඩ් එකට තියෙනවා ස්පෙસિෆික් වැඩක් වෛරස් එන එක නතර කරගන්න ෆයර්වෝල් එකට වෛරසස් නතර කරගන්න හැකියාවට වඩා එයාට තියෙන්නේ අනවසර ප්‍රවේශ ඒ කියන්නේ නෙට්වර්ක් එකකට අවසරයක් නැතුව ඇතුළත් වෙන කෙනෙක් ඉන්නවද එහෙමත් නැත්නම් ඔය වෛරසස් පැත්ත ගැන යාට බලන්නත් පුළුවන් නමුත් වෛරසස් වලට වෛරස් ගාඩ් එක ස්පෙસિෆිකලි ඉන්නවා වෛරස් ගාඩ් එකට නෙට්වර්ක් එකට එළියෙන් එන වෛරසස් ඩිෆෙන්ඩ් කරගන්න ෆයර්වෝල් එක උදව් කරගන්නවා ෆයර්වෝල් එක නිතරම කරන්නේ unauthorized access අනවසර ප්‍රවේශ වීම නතර කරගන්න එක right දැන් ඔය හැක් කරන කෙනෙකුට නෙට්වර්ක් එකක එන ලොකුම බාධකය තමයි ෆයර්වෝල් එක කියලා කියන්නේ හැකර්ස් ලව නතර කරන්න තමයි ෆයර්වෝල් එකක් පාවිච්චි කරන්නේ right හරි මේ client server network එක පැත්ත ගැන කතා කරාම client server network එක කියලා අපි කතා කරන්නේ දැන් අපි වෙබ්සයිට්ස් වලට සම්බන්ධ වෙනවානේ වෙබ්සයිට් වලට සම්බන්ධ වෙනකොට මම මේ කනුත් කියලා තියෙනවා වෙබ්සයිට් එක කියලා කියන්නේ අපේ කම්පියුටර් එකේ තියෙන දෙයක් නෙවෙයි ඒක ලෝකයේ තවත් කොහේ හරි එක තැනක ගබඩා වෙලා තියෙන පරිගණකයක තියෙන කම්පියුටර් මොනවාද HTML කියන ලැන්ග්වේජ් එකෙන් ලියලා තියෙන කෝඩ්ස් ටිකක් right එතකොට ඒ කෝඩ්ස් ටිකෙන් පෙන්නන දේ අපි ඒ කම්පියුටර් එකට ඇක්සස් කරලා බලා ගැනීමක් තමයි කරන්නේ ඇත්තටම අපි ඒ කම්පියුටර් එකට ඇක්සස් කරලා බලා ගැනීමකටත් වඩා අපි ඒ කම්පියුටර් එකෙන් ඒ වෙබ් එක බලන්න අවශ්‍යයි කියලා කම්පියුටර් එක දැනුවත් කරාම එයාට අපි කියනවා වෙබ් සර්වර් එක කියලා. එතකොට පොදුවේ සර්වර් එකක් කියලා කියන්නේ සේවාවක් සපයන කෙනෙක්. එතකොට වෙබ් සර්වර් එක කරන්නේ වෙබ් සේවාවන් සපයන එක. එතකොට මේ වෙබ් සර්වර් එකට කිව්වම අපිට වාගේ වෙබ්සයිට් එක බලන්න අවශ්‍යයි කියලා ඒ කම්පියුටර් එක තමන් ගාව තියෙන රිසෝසස් වල data ටික අපේ පැත්තට කමියුනිකේට් කරනවා. right එතකොට ඒක තමයි සර්විස් එකක් දෙනවා කියලා කියන්නේ. එතකොට ජාලයක සර්විස් එකක් දෙන කම්පියුටර් එකට අපි කියනවා සේවා යෝජිත නැත්නම් සේවා දායක පරිගණකය කියලා. ඒ සර්විස් එක ලබා ගන්න කම්පියුටර් එකට නැත්නම් ඩිවයිස් එකට අපි කියනවා සේවා ලාභී කම්පියුටර් එක කියලා. ක්ලයන්ට් කම්පියුටර් එක කියලා. එතකොට සේවාව ලබා දෙන කෙනා සේවා දායක, සේවාව ලබා ගන්න කෙනා සේවා ලාභී නැත්නම් ක්ලයන්ට් කියලා අපි කියනවා. එතකොට සේවාවක් අරගන්න නම් සේවා ලාභියෙකුගෙන් අපි ඒ අදාළ සේවාව රික්වෙස්ට් කරන්න ඕනේ, ඉල්ලන්න ඕනේ. ඉල්ලුවම තමයි එයා ඒ සේවාව අපි වෙත ලබා දීම සිද්ධ කරන්නේ. right? හරි. අපි ඕකට අදාළ නෝට් එක ලියාගෙන අද සෙෂන් එක එන්ඩ් කරමු. right? මම highlight කරන්නම් මොනවද ලියා ගන්න ඕනේ කියලා. ඒ අතරතුරේ ඕගොල්ලෝ අහපු ප්‍රශ්න ටිකට උත්තර දෙන්නම්. right? එතකොට මාතෘකාව දාව ගන්න සේවා ලාභී සේවා දායක ජාල කියලා. right? ඒ දාලා මෙන්න මේ ටික ලියාගමු. මෙන්න මෙතන ඉඳලා ලියා ගන්න. මෙතන ඉඳලා පහළට ලියා ගන්න. right. ඔගොල්ලෝ අහපු ප්‍රශ්නවල තිබුණා ඔව් ලැප් එක ෆෝමැට් කරාම ආයෙත් එළියට ගන්න පුළුවන්ද කියලා. ගන්න පුළුවන්.
ඒකට රිකවරි software එකක් පාවිච්චි කරන්න ඕනේ. රිකවරි software එකක් කියලා කියන්නේ ටිකක් මිල වැඩි software එකක්. free tools තියෙනවා. free tool වලින් අපිට අවශ්‍ය පරිදි recover කිරීම වෙන්නේ නැහැ. නැත්නම් ඒගොල්ලෝ recover කරන්නේ නැහැ ඇත්තටම බැලුවොත්. recovery tool එකක් පාවිච්චි කරලා recover කරගන්න පුළුවන්. ඒකෙත් ඒ කියන්නේ ඒ lab එක format කරලා අලුතෙන් data දැම්මොත් ගැටලුවක් වෙනවා. format කරලා අලුතෙන් data දාන්න කලින් අපිට පුළුවන් recover කරගන්න. එතකොට recover කරන එක බොහොම සාර්ථකයි. lab එක format කරලා ආයෙත් data දාලා recover කරගන්න ගියොත් ගොඩාක් වෙලාවට බොහොම සුළු ප්‍රමාණයක් තමයි අපිට recover කරගන්න වෙන්නේ. ඒවා කොතනින් recover වෙයිද කියලා අපිට හිතා ගන්න බෑ. right? තව කෙනෙක් අහලා තිබ්බා AR වලයි VR වලයි වෙනස මොනවාද කියලා. AR කියලා කියන්නේ augmented reality, VR කියලා කියන්නේ virtual reality. augmented reality වල තියෙන augmented reality කියලා කියන්නේ අපිට ඒකත් අපිට VR box එකක් throughම බලන්න පුළුවන්. වෙනසකට තියෙන්නේ augmented reality එක අපිට 3D බලන්න පුළුවන්. අර ඔයගලන්ට මම hologram එක පෙන්නුවේ. ඒතකොට ඒ hologram එක AR. augmented reality අපිට වටේ අදාළ object එක වටේ ඇවිද බලන්න පුළුවන් object එක මොන වගේද කියලා. virtual reality කිව්වම ඒක අපිට කියන්නේ virtually පෙන්වන දෙයක් විතරයි වෙන්නේ. අපිට කැමැති පැති වලට හරව ඒක බලන්න බෑ. ඒක ගොඩක් වෙලාවට නිකන් අපි ඉස්සරහා තියෙන දෙයක් කියලා අපිට තේරෙන්නේ නැහැ. දැන් augmented reality කිව්වම අපි heart එකක් අරගත්තොත් හෘදේ වස්තුවක් අරගත්තොත් augmented reality වලින් හෘදේ වස්තුවේ තියෙන රුධිර නාල, කොටස්, යාගේ ඉස්සරහා, පිටිපස්ස, යට, උඩ කොහොමද ඔය ඔක්කොම ටික බලන්න පුළුවන් අපිට. right? අවශ්‍ය නම් කියන්නේ අපි මේ heart එක දිහාට ගියොත් heart එකේ ඇතුළට ගමන් කරන්නත් අපිට පුළුවන්. right? නමුත් VR වල අපිට එහෙම දෙයක් කරන්න බෑ. ඒක virtually අපිට reality එකක් මවලා දෙනවා. ඒ කියන්නේ අතත්ත්ව විදිහට අපිට අවශ්‍ය නම් දුම්රිය මාර්ගයක් බලා ගන්න දුම්රිය මාර්ගයේ කැමරා කරන්න ඕනේ VR එකට ගැලපෙන පරිදි. ඒකට ඒක කැමරා කර විදිහට කැප්චර් කර විදිහට අපිට ඒක බලා ගන්න පුළුවන්. right? right. තව අහලා තිබුණා ඔව් ඉවරයට ඩිස්කනෙක්ට් වෙන්න පුළුවන් අවුලක් නැහැ. හරි ඉවරයි ඩිස්කනෙක්ට් වෙන්න කමක් නැහැ. ඔව් පුතේ මට ඔයා කියන එක පැහැදිලි නැහැ. practical lessons practical lesson එකක් තියෙනවා word එක මේක ඉවර වෙච්ච ගමන් අපි word පටන් ගන්නෙ. right? තව එක සතියකින් ලබන සතිය ගොඩක් දුරට අපිට ඉවර කරගන්න පුළුවන් මේ හරිය ටිකක් ලියන්න තියෙන ප්‍රමාණය වැඩි. right? තව කෙනෙක් අහලා තියෙනවා HP වල Windows update එක දෙන්න කොච්චර MB යනවද කියලා. Windows update එක පුතේ lab එකේ වර්ගය අනුව තීරණය වෙන්නේ නැහැ. ඒක update එකේ ප්‍රමාණය අනුව තීරණය වෙන්නේ. ඒක මොන device එකකටත් same capacity. ඒතර updates කියන ඒවා එක version එකෙන් version එකට change වෙනවා. කියන්නේ පළවෙනි අප්ඩේට් එක විදියක් වෙන්න පුළුවන්, ඊළඟ අප්ඩේට් එක තව ප්‍රමාණයක් වෙන්න පුළුවන්. ඒක හැම ඩිවයිස් එකකටම පොදුයි. right? good night sir. හරි පුතේ good night. disconnect වෙන කට්ටිය පරිස්සමින් ඉන්න. good night හැමෝටම. තව කෙනෙක් අහලා තියෙනවා ඔව් ෆෝන් එකක් අප්ඩේට් වෙද්දී ඕෆ් කරන්න හොඳ නැද්ද කියලා. ෆෝන් එකක් විතරක් නෙවෙයි ඕනම ඩිවයිස් එකක් අප්ඩේට් වෙනකොට ඕෆ් කරන්න හොඳ නැහැ. හේතුව තමයි ඒ අප්ඩේට් කියලා කියන්නේ ඔයාගේ ෆයිල් සිස්ටම් එක තමයි වෙනස් කරන්නේ. එතකොට ඒක හරියට අර නේද වාහනයක් හදා ඉන්නකොට ස්ටාර්ට් කරා වගේ එකපාරට. අපි දැන් බයිසිකලේ චේන් එක භාගයක් දදා ඉන්නකොට බයිසිකලේ පෑගුවොත් පැඩල් කරොත් මොකද වෙන්නේ? චේන් එක පැනලා කැඩිලා යන්නත් පුළුවන්. එක දේවල් වෙන්න පුළුවන්. ආන්න මේ වගේ දෙයක් තමයි වෙන්නේ. අප්ඩේට් වෙනකොට ඒක බොහෝම පරිස්සමෙන් අප්ඩේට් වෙලා ඉවර වෙන්න ඕනේ. ඒ නිසා සාමාන්‍යයෙන් දැන් devices power connect කරන්න කියලා ඔයගලන්ට message එකක් දෙනවා updation එක යවනකොට. right? ආයෙත් ගොඩ දාන්න පුළුවන්. ඒක ඒ කියන්නේ operating system එක අලුතෙන්ම install කරන්න ඕනේ. ඒක අපිට කරන්න බෑ. technician කෙනෙකුට දීලම ඒ වැඩේ කරගන්න ඕනේ.
ක්‍රැක් කරපු එකක් තිනාල් ක්‍රැක් කරපු එකකට අලුත් version එකක් දානවා නම් Windows 10 වල ඔයාට format එකක් දීලම යවන්න වෙනවා මොකද crack එකක් version එකෙන් version එකට update වෙන්නේ නැහැ එතකොට ඔයාට අලුතෙන්ම කියන්නේ Windows Home නම් තියෙන්නේ Windows Pro එක දානවා නම් ඔයා Pro එකට update කරන්න බෑ ඔයාගේ crack version එක Pro එකක් හොයලම දාන්න ඕනේ right එහෙම නැතුව අප්ඩේෂන් එකක් එයා ගන්න බෑ. හරි මම අදට පොඩ්ඩක් උත්තර දෙන්න එක නතර කරනවා. 5:45ට මම අනිත් කට්ටියව හම්බෙන්න ඕනේ. අද පොඩ්ඩක් පහුවෙච්ච නිසා මම මේ වෙනකන් අරගෙන ආවේ. right හරි එහෙනම් ගිහිල්ලා එන්න හැමෝම. ඊළඟ දවසේ අපි හරියට 4ට හම්බෙනවා. right හරි හැමෝටම good night sir right okay good night good night sir හරි පුතේ good night good night sir thank you sir right okay good night